ඇතුළේ වැඩි දෙයක් නෑ. මේ දොර මෙයා වැහුවට පස්සේ එන්න මේ ලස්සන කාපට් එකක් දාලා මැරෙයිද දන්නේ නෑ, කෑමත් නෑ. ගහපන් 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 මැරුණෝ. ඒකයි මේ මං මට හුඩු සොම්බි බඩෙක් එනවා. වැඩි වැඩි එන්න සුදුවෙන්. එන්න එන්න එන්න. ඉන්නවා. කො ගියන වතුරට ගහලා සටන් කරමු. මේ දිහා මං ඇතුළට කඩගෙන කඩගෙන ගිහලා තින්නේ. මොකද්ද ගයිස් ඒ සද්දේ? හෙලෝ බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, කොහොමද ඉතින් ඔන්න අද මම ගෙනල්ලා තවත් ඉන්ට්‍රෙස්ටිං ගේම් වීඩියෝ. ඉතින් ඔන්න අද මම ගෙනල්ලා තියෙන ගේම් එක Minecraft. ඉතින් ඔයාලා දන්නවනේ ඉතින් කලින් දාපු Minecraft එකේ ඊළඟ එපිසෝඩ් එක තමයි ඉතින් ගෙන. ඉතින් Minecraft එකේ මං ඔෆ් කැමරා ප්ලේ කරලා ගොඩාක් දේවල් මං ඉතින් මං අපේ වතුර උඩ හදපු ගෙදරකින් ලොකු දෙයක් ගොඩක් දේවල් කරා. මං ඉතින් මුලින් ඉඳන් පෙන්නන්න. ඉතින් මෙතන පොඩි කොටයක් දැම්මා, මගේ ඇඳ දැම්මා. මෙතනින් මේ මගේ බඩු මේවා ටික දාගත්තා. ඊට පස්සේ මෙතනින් ලිප අර මේවා ටික මේ ක්‍රාෆ්ටිං ටේබල් එක ඒවා දාත් උඩ. ඊට පස්සේ ඉතින් ඇතුළේ වැඩි දෙයක් නෑ. මේ දොර මෙයා වැහුවට පස්සේ එතනට මේ ලස්සන කාපට් එකක් දාලා මේ මෙතන මේ මෙහෙම නිකන් අර ගැට්ට හදලා ඉවරලා ඔලු පැල ඔලු කොළ ටිකක් දාලා. ඉතින් ඒවා ගෙනත් දැන් මම මේ එහාට ඈත දිගට ඊළඟින් ගිහලා මේ මේ ඔරුවක් හදලා දාන් ඉතින් මම මේකටත් ඔරුවක් දැම්ම පොඩි හදලා. ඊට පස්සේ ඉතින් ඊට පස්සේ ඒකට අපේ චැනල් එකේ නම ගැහුවා මෙතන ගැම්මට. ඊට පස්සේ මල් පැල දෙකක් හිටෙව්වා. ඊට පස්සේ කරේ වටේටම මේ ගල් මේ අද වටේටම නේ ගස්. ඉතින් මම මේ පැල කරපු ගසුත් හැදිලා තියෙනවා මේ. මම මේ තව පැලවෙන්න තියෙනවා. වටේටම කියන්නේ ගොඩක් වටේට දැම්මේ නෑ ගයිස්. ගල් හොය ගල් කඩන්න යන්නත් එපා නේද? ටිකක් දුරකට යම් තා ප්‍රමාණයකට දැම්මා. දෙවෙනියට අපි කරේ පොඩ්ඩක් ඉන්න. ඇතුලෙන් යන් මේ ඊට පස්සේ අපි මං කරලා තියෙන්නේ ඉතින් ඔරුවට ඔන්න අපිට නැගලා වටේ සවාරියක් වගේක් යන්න පුළුවන්. ඉතින් මේ පොඩි අවුලකට තියෙන්නේ ඔන්න ඌරු පැල ගැලවෙනවා. හරිද? පස්සේ ඔය ලිව්වා ඔයා පෙන්වන්න ගත්ත විතරයි. හරිද? බෑනේ කරන්න. මොකද්ද දන්නේ? රෑ වෙනකොට අනේ අපි ඉතින් මම උදේට ඊළඟ ටික පෙන්වන්න සොම්බිලා එපා වෙනවා ගයිස්. මම ඒක ආයුධ පොඩි පොඩි ප්‍රමාණයක් තියෙන මේ මම එතන උඩට ගිහිල්ලා පෙන්වන්න තියෙන වටපිටාව. මම ගයිස් මෙතන හැදුව උක් මේ උක් නේ සීනි සීනි ගන්න පුළුවන්. මෙන්න මේවෙන් පුළුවන් බිස්කට් අර මේ හදන්න. ඉතින් එතන පොඩි චූටි වගාවක් දැම්මා. වගාවකුත් අපි දාමු. මේ නිදාගමු ඉස්සෙල්ලා. ඉතින් ගයිස් මගේ චැනල් එක ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉතින් දැන්ම ගිහිල්ලා බෙල් අයිකන් එක ඕල් ප්‍රෙස් කරලා තියාගන්න. ඉතින් තවත් මම වීඩියෝ එකක් දාපුවම ඉතින් ඔයාලට එනවා. ඉතින් අමතක කරන්න එපා. ඉතින් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මං ආසයි කමෙන්ට් කියවන්න. හින්දා ඔයා ලස්සන කමෙන්ට් එකක් දාලා තියන්න. මොකද්ද ඉතින් මගේ ගේම් චැනල් එකේ තව මොන ගේම් ඕන කියලා. ඉතින් ඔයාලා දන්නවා ඉතින් මේ වෙන්න මොන මොන කියලා දන්නවා ඉතින් නේ. දන්නේ නැත්නම් කමෙන්ට් එකක් දාන්න මං කියන්නේ. අපි ඉතින් වැඩ කරන්න. ඊට මම මෙතන සීනි මේවා ටිකක් මේ පොඩි වගාවක් දාලා තියෙනවා. මේ ඊට පස්සේ තව වගාවක් කරා. හරිද? හිතන්න බැරි මේ ඔය මේ උඩත් මං පැල වගා ගස් වගා කරලා තියෙන ගයිස්. එතකොට අපිට ගොඩක් යන්න ඕනේ නෑ ගයිස්. ඉතින් මෙතනින් අතන දොරක් තියෙනවා, මෙතන දොරක් තියෙනවා. හරිද? ඔයාලා දැන් හිතන ඇති මොකක්ද තට්ටු දෙකක් නෙවෙයි. තට්ටු දෙකක් තමයි. ඒවට පොඩි විශේෂත්වයක් තියෙනවා ගයිස්. හරිද? මේ දොර ඇරියොත් පොඩි සීන් එකක් වෙනවා. ඒ හින්දා අපි මේ දොරෙන් මං ගිහින් පෙන්නන්නම්. මෙන්න මගේ මේක නිකන් අර පොඩි කාමරයක්. හරිද? කාමරයක් කියන්නේ මේක ඇවිල්ලා නිකන් ඔය මං මං පෙන්නන්න. කියලා දැන් ඔයාලට පේනවා මොකද්ද කියලා. ඔන්න ඕක. මං පොඩි උරු පොඩ උරු වගාවක් කරා. හරිද? දැන් මේ පැටියෙකුත් වෙලා ඉන්නවා. දැන් මේ දොර එළියදී මුන් යනවා. මේ ඒක එතන අවුල් ඇති. ලොකු වෙනසක් කරා ඉතින් මං. මේ ආයිත් වෙන ගස් ටික වැවිලා තියෙන්නේ දැන්. බලන්න. මං ලස්සන ඒ ගස් ටිකත් හිටෙව්වා. ඉතින් අද මම කරන්න දෙයක් නෑ ගයිස්. හරිද? අද මං කරන්න හිතාගෙන හිටියේ ගල් ටිකක් කඩලා හරි උටා.. සටනක් තියෙනවා ගයිස්. අපි මැරෙයිද දන්නේ නෑ, කෑමත් නෑ. ගහපන් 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 අයියෝ. අඩු කෑල්ල ගියා. නිවන් ගියා නිවන් ගියා. මගේ ඒරියා එකට ඇවිල්ලා මට සද්ද දාලා මෙහෙම දෙන්න ගන්න පැරෙන්නේ නෑ. ඉතින් මෙන්න මේවා තියෙනවා ගයිස්, මේ ඔවුලු පැරදි වුණේ මේ ගයිස් හරිද? මගේ තියෙන මේ පැත්තේ මේ අර ගල් කඩන තැන. ඒක ගල් කඩන තැන, මෙන්න ගල් කඩන තැන. ඉතින් මෙතන ගල් ටිකක් කඩන් යමු. මේ මට ඕන උදැල්ලක්. උදැල්ලක් දාන්න පිකැක්ස් එකක් නම් තියෙනවනේ. ඉතින් ගයිස් මේ අද පොඩ්ඩක් වීඩියෝ ටිකක් දිග වෙයි බෝ. හරිද? මට හිතෙනවා දිග වීඩියෝ එකක් ගේන්න ඉතින්. මේ තියෙනවා මං ඇතුළට කඩගෙන කඩගෙන ගිහලා තියෙන්නේ. මොකද්ද ගයිස් ඒ සද්දේ? ඒ සද්දෙට මං ඇල්ලුවේ නෑ ගයිස් ඈ. බයත් හිතුනේ ඒකට. මේ මොකද්ද යම් සද්දයක් ඒ. කමක් නෑ කමක් නෑ දන්නේ නෑ. ගේම් එකනේ. මේ යකෙක්ගේ සද්දයක් එන්නේ. උගන්නේ නෑ මේ මොකද්ද මං කියන්න හැදුවේ මේ අද මම කරන්න හිතන් ඉන්නේ මොකද්ද දන්නවද? වගාවක් කළා. බයිට් නෙමෙයි ගයිස්, ආයේ මං කඩලා ඉවරයි. මේ උරත් අපි අරගෙන යමු. දැන් හොල්මන් ඉන්නේ නැතුව මන්ද ගයිස්? මේ අමුතු අමුතු සද්ද එනවා මේ. දැන් ලක අපි වගාවක් කරන්න තමයි දැන් කිව්වා ඔයාලා මයින්ක්‍රාෆ්ට් ප්ලේ කරන එක්කෙනෙක් නම් ඉතින් දැන් බලා ගන්න වගාවක් හදන්න. ඔයාලා මෙන්න මේ තනකොළ කැපුවම ගයිස් මේ පැල හම්බ වෙනවා එක එක පැල. ඒ කියන්නේ හැම එකම නෙමෙයි. කලාතුරකින් ඈ. දැන් ඒවැ නෑ. කලාතුරකින් හම්බ වෙනවා. මේ නෑ නේ වෙන්නේ. දැන් ඔයාලා හිතනවා ඇති මේ ඌරා පස්සෙන් ආවද කොහොමද නෑ. මේ මගේ අතේ තියෙන ගැජිමැටිත් එකෙන් ඌරා පස්සෙන් එනවා. හරිද? දැන් ඔයාලා ඒත් හිතන්නේ මේ කැලේ මුන් ටික එනවා. ඉතින් මං මුන් ටික මෙහාට දාන්නම්. ඒ මගේ අතේ තියෙන කෑම තියෙනවා. එන්නේ නේ. කොහෙ එන්නේ එන්නේ. එන්නකෝ. එන්න වරින් බං වරින්. උන් ගාව නැත්ත කැරට්. ඇයි අර අඳුරන්න එන්නේ. දැන් ඉතින් මට දැන් ගයිස් අර පැත්තෙන් යන්න බෑනේ. ගියොත් උන් එනවා. අන්න ඒක තමයි ගයිස් මම මේ ඉන්න හදලා තියෙන්නේ. දැන් ටෙක්නොලොජි. දැන් ඉතින් අර කෙනෙක්. හරි එහෙනම් ඉතින් මම යමුකෝ කාමරේ මගේ හවුස් එකට යමු ඔයාලට පෙන්වන්න කොහොමද සරල වගාවක් කරන්න කියලා ඉතින් මයින්ක්‍රාෆ්ට් එකේ. ඉතින් වැඩි දෙයක් නෑ මේක ඉතින් මයින්ක්‍රාෆ්ට් එකේ වගාවක් කරන්න මේ ලොකු දෙයක් නෑ ගයිස්. ඔයාලා හිතන සමහර කට්ටිය දන්නේ නෑ. දන්නේ නැති කම තමයි තියෙන්නේ. ඉතින් මේ පෙන්නන්නම් අද කොහොමද මං කරන්නේ කියලා. ඉතින් අපි උඩට යමු ක්‍රාෆ්ටිං ටේබල් එක ගාවට. අපි උඩ තට්ටුවත් ගහමු. මේවා කමෙන්ට් එකක් දාන්න යන්න මොකද උඩ තට්ටුවක් කොහොමද කියලා. මේ උදැල්ලක් ගන්න ඕන. උදැල්ලයි අම්මට සිරි වෙනවනේ ඉතින්. පොඩි අවුලක් තියෙනවා ගයිස්. හරිද? හදන්න හිතුවට අපිට වෙන්නේ අපි ගාව නෑ ගයිස් මේවා. මේ අයන්න ඕන ගයිස් මේ වතුර. ආකට මොකද්ද කරන්නේ? මට ඒක අමතක වුණා. කමක් නෑ. මං දන්න කරන්න ඕන එක මේ සැලෙන්නේ නෑ, සැලෙන්නේ නෑ. ඒ ටික ඇතිනේ. එන්ට්‍රින් පූල්ද? පූල් නේ එන්න. මොකද්ද කරන්නේ? කමක් නෑ. කටුවමත් ඕනේ නෑනේ අපිටනේ. දැන් මං උදැල්ලකුත් හදාගත්තා. මං ගාව ශවලක් නැද්ද ගයිස්? ශවල් එකක් නැද්ද? කමක් නෑ උදැල්ලෙන් ගමු, උදැල්ලෙන් වැඩි ගමු, උදැල්ලෙන්. මම මෙන්න මේ වතුර තියෙන හරි කරන්නේ. හේතුව වතුර ඕන ඕකට මේ ඔය වැඩේ කරන්නේ. මේ ඉස්සෙල්ලා මෙන්න මේ වගේ පස් ටිකක් ඔයා ගන්න. හරිද? ඔයා හදන ප්‍රමාණය අනුව පස් ගන්න. කියන්නේ ඔයා ලොකු ඒරියා එක හදනවා නම් ඉතින් පස් ගොඩක් ඕන. නැත්නම් ඔයා පස් වෙන තැනක හදලා. හරිද? හදලා මේ වතුර වගේ කෝප්පයක් තියෙනවා හදා දෙන්න. මගේ අතේ කෝප්පයක් නෑ. කෝප්පයක් අයන් නෑ ගයිස්. මේ අයන් ගන්න. අයියෝ චට්නි. ලයින මේ එකක් දාන්න වෙනවා බිමට.. පස් තියෙන ටික දාමු. පස්සේ පස් ටික ගමුකෝ. හරිනේ. නෑ දැන් මම මෙතන හදන්න හදන්නේ වගාව. හරිද? ඔයා මුලින්ම මේ පස් ටික අරගෙන හරිද? ඔයා ඒක හදන්න හිතන් ඉන්න ප්‍රමාණයට දාන්න. ඔයා දැන් වෙන තැනක වතුර නැති තැනක හදනවා නම් ඊ අර වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ මේ වතුර ගන්න අර කෝප් යොග්ගුවද මොකද්ද කියන්නේ? කෝප්පයක් තියෙන අන්න ඒක තියෙන්න ඕන. ඔයා මෙන්න මේ මැදින් වතුර එන විදිහට හදාගන්න. හරිද? ඉවරයි. එතන බැරි. ටික හිටවන් ඊට පස්සේ එපා වෙනවා. පොඩි බග් තියෙනවා නං. බලමු. ඉතින් වෙන්නේ. මෙන්න මෙහෙම දාගන්න ගයිස්. හරිද? ඒ කියන්නේ ඔයා මේ පිටිපස්සේ කරනවා නම් ඒත් හොඳයි ඈ. ඒ පිටිපස්සේ තමයි කරන්න ඕන. මේ ටිකක් ඕන නම් ගමු. මෙන්න මේක තමයි කරන්න ඕන. හරිද? දැන් වතුර තියෙන තැනක නම් ගයිස් අවුලක් නෑ. දැන් මට උනේ අර ඒක නෑ. මල් ගාව නෑ. හරිද? මේකේ අවුල උනේ. මම මේවා නම් දාන්න බෑ. තියෙන මේ ඇයි? අනේ ඒකෙන් මට පොඩි වාසියක් හරිද? මේ සීනි වගාව තව ටිකක් හරි ගයිස්, දැන් ඊළඟට ඔයා උඩ ඇල්ල ගන්න මෙන්න මේක හරිද? ඒක අරගෙන මෙන්න මේ මං කරන හරි තියෙන උබන් ඒ කියන්නේ කඩන්න යන්න එපා. ඒක උඩ පොඩි ටච් එකක් දෙන්න ගයිස් හරිද? එතකොට මේ හරි. දැන් මේ පිටිපස්සේ වුණත් ඇයි හරි දැක්කනේ? පිටිපස්සේ වුණත් ඔයාලට පුළුවන් වැඩේ කරන්න. දැන් ගයිස් ඔයාලට පේනවා ඇති මේ ඔය තැනින් තැන වෙන පාටක් වෙනවා. ඔව් දැන් ඔය ගයිස් පේනවා ඇති මේ කළුවර වීගෙනත් වෙනවා කියලා. සිංගාලා අපි කියලා නිදාගෙන. මේ එමු වෙලාවට මම මෙතන මේක හදාගත්තේ. මේක වාසියක් තියෙන නිසා දුර යන්නේ. සිංගා ගිහින් නිදා නිදා. ඔව් හරි. දැන් ඔයාලට මේ වගේ තැනක හදනවා නම් ගයිස් දැන් මේ අර පුළුවන් දැක්කනේ. මේ ඕන තැනක පුළුවන්. හැබැයි වතුර ඕන ගයිස් මේ ඒරියා එක අනුව මැදින් වතුර තීරුවක් දාලා දෙපැත්තට හැදුවත් කමක් නෑ. හරිද? දැන් ගයිස් පේනවා ඇති මේ ටික ටික වතුරට තෙත් වෙනවා. හරිද? දැන් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ දැන් ඔයාලා ගාව මෙන්න මෙහෙම එකතු කරපුවා තියෙනවා. හරිද? මෙන්න මේ වගේ. ඔයාලා දැන් ඔය පහිලක්ම තියෙන පේනවද දන්නේ නෑ. ඒව තියෙනවා මෙන්න මේවට දාන්න. මම ගාව නම් පහයි තියෙන්නේ. නෑ. හරි. දැක්කනේ. දැන් ඔය පා තමා දැන් වගාවක් කරන දැන් ඔයාට ලස්සන කරන්න කියන්නේ මීට වැඩිය කියන්නේ මේ දැන් මෙහෙම ලියමු කරමු. මේක මෙන්න මෙහෙම උඩකට දා. හරිද? ඔය මේ විලේජ් වල තියෙන ඒ කියන්නේ ගෙවල් තියෙන මයින්ක්‍රාෆ්ට් එකේ ඒවැ තියෙන මෙහෙම ගයිස් ඈ. මෙන්න මෙහෙම ඒ කියන්නේ මං දැන් ගල් ගත්තට මේකේ තියෙන වෙන ගල් නෙවෙයි වෙන්න පුළුවන්. ඔයාට ඕන දෙයක් ගන්න පුළුවන් ඈ. මේ දැන් මෙහෙම වටේට එකක් ගහුවා කියමුකෝ. මේකේ ඕන නම් ඔයාට අර පස් ගෙනල්ලා මෙතෙන්ටම පුරවලා ඒක උඩ හදන්න පුළුවන්. ඔයාට කැමති දෙයක් ඔයා කරන්න. හරිද? ඉතින් මයි ගාව දැන් පැල ඔච්චරයි තියෙන්නේ. ඒකයි මේ මට හුඩු සොම්බි බඩෙක් එනවා. එන්න සුදු එන්න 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 ඔය කො කියන්නේ වතුරට ගහලා සටන් කරමු. මට අමතක වුණා කියන්න ගයිස් මේ මං ඔය ඔයාලා. ආශ්‍රිතය තමයි වතුරේ ගේ හැදුවේ. මේ ඔයාලා දන්නවා ඇති මේ වතුරේ තාම සොම්බිලා ඉන්නේ. හරි පිච්චෙනවට ගයිස් වතුරේ තාම ඉන්නේ ඉතින්. සොම්බිලා මේ ඉතින් තව මයින්ක්‍රාෆ්ට් එකේ මොනවද ගේම් වීඩියෝ ඕන කියලා ඉතින් කියන්න. දැන් ඉතින් ඔයාලා දන්නවා දැන් කොහොමද වගාවක් කරන්න කියලා. ඉතින් හොඳ. ඉතින් දැන් මේක හැදෙනකන් ඉතින් බලන් ඉන්න ඕන. හරිද? ඔයාලට ඕන නම් ගයිස් තව වැඩක් පුළුවන්. මේක ඉක්මනට හදාගන්න ඕන නම්, ඉක්මනට හදාගන්න ඕන. අර ඒ අයගේ වීඩියෝ තියෙනවා ගයිස්. ඉක්මනට හදාගන්න ඕන. අර ඉක්මන කියන එකට ගයිස් ඒ හැටි ඉක්මන. ඉක්මන කියලා කියන්නේ ගයිස්. පොඩ්ඩක් ඉන්න ගයිස්. මේ මං ගේ ඇතුළට ගයිස් මේ දැන් මං ගේ ඇතුළට ගිහලා ඔයාලට පොහොර හදාගන්න. හරිද? ඒක හදාගන්නේ ඔයාලා ගාව තියෙද ඔය මේ අර අර ඇටකටු විදි නෑ උන් ඉන්නේ ගයිස්. අර නිකන් ඇටකටු තියෙන විදි නෑ උන් ඉන්නේ. අන්න උන් ගයිස්. හරිද? උන්ට ගැහුවට පස්සේ අර ඇටකටු හම්බ වෙනවා. දැකලා දිවල් ඕන තරම් මේ අදි මයි ගාව එක ඇටකට්ටයි හොය තියෙන්නේ. නෑ නේ ගයිස්, එහෙම බෑ. බලමු අර වෙලාවේ මැරුවට මේ ඒකත් හරි කමක් නෑ. ඒ ඇට කට්ට ගයිස් මේ මදි වෙයි ගයිස්. මේ පුළුවන් ද මන්ද? මෙන්න මේවා තියෙන්නේ ගයිස්. අන්න ඒවා, අන්න ඒ තමයි පොහොර. ඒවා හදලා ගයිස් ඒකෙන් මේ ඩයි හදන්න පුළුවන් ගයිස්. හරිද? ඒක වෙනම කතාවක්. දැන් මේ තියෙන එක ගමුකෝ. ඒවයින් ඩයි හදන්න පුළුවන්. අපි ගාව දැන් තියෙන්නේ නැද්ද ඉවර? අයියෝ, නෑ තියෙනවා. ඔය තියෙන්නේ ගයිස්. මෙන්න මේවා. මං හිතන්නේ ඒවා වෙන්න ඕන. මං කලින් කළේ නෑ. මටත් මේ හම්බෙන් වීඩියෝ එක දැකලා නම් මේ හරි නේද ඒවා දැක්කනේ. ඒවත් ඒ ඕන අද ඉවරයි. දැක්කනේ ඒවා ඕන නම් දාලා ඔයාලට පුළුවන් ඉක්මනට හදාගන්න. ඉතින් මේ ඉක්මනට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන නම් එහෙම මේ නැත්තම් නිකන් හැදෙනවා. ඒ දැන් හැදිලා තියෙන්නේ ලස්සනට. වැටෙනවනේ හැමතිස්සෙම. ඊට පස්සේ අපිට මේවා කඩාගන්න තියෙන්නේ ඉතින්. ඉතින් එහෙනම් අද ගෙනාවු වීඩියෝ එක නම් හොඳයි. මං ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඔයා දැනගන්න ඇති මොන හරි දෙයක්. ඉතින් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් අමතක කරන්න එපා. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක ඕල් ප්‍රෙස් කරලා තියාගන්න. ඉතින් අලුත්ම වීඩියෝ එකක් ගෙනනකොට ඉතින් ඔයාලට නොටිෆිකේෂන් එක එනවා. ඉතින් මම තව සුපිරි දෙයක් කරලා තියෙන ගයිස්, මම ඒක රෙකෝඩ් කරලා තියෙන්නේ මේ මයින්ක්‍රාෆ්ට් එකේ මම වෙනම මැප් එකක ගෙයක් හදලා තියෙන පොඩි විලේජ් එකක. හරිද? මම මේක හැදුවේ මෙතන. මම විලේජ් එකේ ගෙයක් හැදුවා. පට්ටම ලස්සනයි. මං මේ වීඩියෝ එකත් ඊළඟ වීඩියෝ එක ඒක තමයි ඉතින් එන්නේ. මේක බලන්න අනිවාර්යෙන් බලලා මේ කලින් මං චැනල් එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඉතින් ඒකෙන් ඩිස්ක්‍රිප්ෂන් එකෙන් අරගෙන ඉවර වෙලා මේ චැනල් එකට ගිහිල්ලා බලලා නැත්තම් ඒ කියන්නේ වීඩියෝ බලපු නැතිව තියෙනවනේ. අන්න ඒ බලපු නැති වීඩියෝ බලලා දැන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලට වීදුරු හදන හැටි, ඒ කියන්නේ මයින්ක්‍රාෆ්ට් එකේ මොනවද හදන්න, ඒ කියන්නේ දන්නේ නැති ඕන දෙයක් ඉතින් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරගෙන යන්න. ගැම්මට මම හදන හැටි කියා දෙන්නම් ඉතින්. එහෙනම් ඉතින් මම ගිහින් එන්නම්. මම SLSB Gaming YT.